හායි යාළුවනේ. ඉතින් ගෙදර ඉඳන් ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් ආහාරයක් ගැන තමයි අද කියන්න යන්නේ. රෝල් ඕට්ස් ඔයාලට මේකට ඕනේ. මේ විදිහට රෝල් ඕට්ස් ටික දාගත්තා. හරි යාළුවනේ. ඊළඟට මම එකතු කරගන්න හදන්නේ තල ඇට. ඉතින් තල ඇට කියන්නේ ගොඩක් හොඳ ෆැට්, B vitamins, minerals, fibers, antioxidants අඩංගු දෙයක්. යාළුවනේ මම එකතු කරගන්නේ හන ඇට නැත්තම් flax seeds. flax seeds හොදයි ඔයාලගේ digestive system එකට, ඒ වගේම low density lipoprotein, cholesterol පාලනයට. ඉතින් යාළුවනේ ඊළඟට මම එකතු කරගන්නේ Highland yogurt එකක්. ඉතින් yogurt එකක් ගත්තාම ඔයාලට protein, calcium, vitamins, ඒ වගේම probiotics මේ වගේ ගොඩක් දේවල් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලගේ digestive issues වලටත් මේක හොඳ දෙයක්. ඒ වගේම low fat yogurt එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාලගේ diet එකට ගොඩක් හොඳයි. ඊට පස්සේ යාළුවනේ මම එකතු කරගන්නේ Highland fresh milk එකෙන් පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඉතින් Highland fresh milk එකක් ඔයාලට නැත්නම් ඒ ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලා ප්‍රෝටීන් වගේ ස්කූප් එකක් එකතු කරගන්නවා නම් මේකට ප්‍රෝටීන් ප්‍රමාණය වැඩි කරන්න Highland වගේ milk එකක් එකතු කරගන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. non fat එකක් හරි නැත්නම් sugar free milk එකක් එකතු කරන්න. ඉතින් යාළුවනේ ඔයාලා දැන් මේ එකතු කරපු yogurt එක නිසාම සාමාන්‍යයෙන් මේක සීනි රසක් තියෙනවා. ඉතින් මොකද sugar තියෙන නිසා yogurt එකේ. නමුත් ඔයාලට sugar free yogurt එහෙම තියෙනවා නම් ඒකක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මී පැණි වගේ නැත්නම් කිතුල් පැණි වගේත් එකතු කරගන්න පුළුවන්. එහෙනම් ජය වේවා. කාල් බාන්න. Hi. I'm on my match in the dark. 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 I'm on my match in the dark.